වෙනදා වගේ මගේ YouTube channel එකට මම අද කතා කරන්නේ ගොඩක් වැදගත් මාතෘකාවක් ගැන. ඉතින් මම මේ වීඩියෝ එකකින් කියා දෙනවා WhatsApp account දෙකක් එක ෆෝන් එකකින් හදාගන්නේ කොහොමද කියලා. WhatsApp account දෙකක් නම්බර් දෙකකින් හදාගන්න විදිය. WhatsApp විතරක් නෙමෙයි, ඔයාගේ ෆෝන් එකේ තියෙන ඕනම app එකක් එම app එකම තවත් භාවිතයකට ගන්න මේ වීඩියෝ එකෙන් මම කියා දෙනවා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න කැමතියි මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් මම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට අමතරව ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එක පටන් ගමු. ඉතින් මේ ක්‍රමේ හරහා ඔයාලට පුළුවන් ඔයාට තියෙන Android phone එකේ එක SIM එකක් නම් ඔයාගේ normal phone තව normal phone එකක් තියෙනවා නම් ඒ number එකටත් WhatsApp account එකක් හදාගන්න. ඉතින් ඊට අමතරව අපිට මේ clone කරලා WhatsApp account දෙකක් හදාගන්න ක්‍රම දෙකක් තියෙනවා. ඉතින් සමහර phone වල phone එකේම පහසුකම් තියෙනවා මෙහෙම අපිට dual app එකක් විතර මේක පාවිච්චි කරන්න. ඉතින් මම පාවිච්චි කරන Redmi phone එකෙත් මේ පහසුකම් ෆෝන් එකෙන් අපිට සපයලා දීලා තියෙනවා. ඉතින් එහෙම ෆෝන් එකේ පහසුකමක් සපයලා දීලා නැහැ කියලා ඔයා බය වෙන්න එපා. මම ඔයාලට ඒකටත් ඔයාලට විසඳුමක් මේ වීඩියෝ එක අන්තිමට කියා දෙනවා. ඉතින් මේ ක්‍රම දෙකම මම ඔයාලට කියා දෙනවා. මුලින්ම කියා දෙන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකේ settings වලින් මේක හදාගන්නේ කියලා. ඒක නිසා අපි මුලින්ම යන්න ඕන ෆෝන් එකේ settings වලට. අපි බලමු දැන් මේක කරන විදිය. හරි, එහෙනම් මම පාවිච්චි කරන Redmi phone එකේ settings වලට ගිහිල්ලා ඔයාලට පළවෙනි ක්‍රමයෙන් හදලා පෙන්නන්නම්. ඉතින් ගොඩක් අයගේ phone වල advanced settings වල තමයි මේක තියෙන්නේ. නමුත් මගේ phone එකේ Redmi phone එකේ තියෙන app කියන යටතේ මම app එකට ගියට පස්සේ එතන තියෙනවා dual apps කියලා එකක්. මම එතන click කරනවා. ඊට පස්සේ මට මගේ phone එකේ තියෙන සියලුම application list එකක් පෙන්නනවා. මම දැනටම EasyCash, Skrill, Telegram වලට clone කරලා තව app එකක් හදාගෙන තියෙන phone එකේ. ඊට අමතරව මට ඔයාලට පේනවා ඇති මගේ phone එකේ තියෙනම සියලුම application මෙතන list එකක් පෙන්නනවා. ඉතින් මට කැමති ඕන එකක් මෙතනින් ඉස්සරහා තියෙන tick එක දාලා තව app එකක් හදාගන්න පුළුවන්. මට දැනට ඔයාලට පෙන්නන්න මම මෙතන WhatsApp කියන එකට tick එක දාලා ඔයාලට පෙන්නන්නම්. ඊට පස්සේ මම back කරලා දැනට මගේ තියෙන WhatsApp account එක මම ඔයාලට පෙන්නන්නම්. මම මේ විදිහට back වෙනවා. back කරලා වෙලා මේ තියෙන මගේ WhatsApp දැනට තියෙන WhatsApp account එක මම මේක open කරලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ WhatsApp account එක තියෙන්නේ. ඊට පස්සේ මම ආයෙම ගිහිල්ලා පෙන්නන්නම් මම දැන් හදපු අනිත් මගේ WhatsApp account එක. මේ තියෙන මගේ WhatsApp account එක. ඉතින් මේක open කරාට පස්සේ අලුත් account එකක් විදිහට තමයි open වෙන්නේ. මේකට ඔයා කැමති ඕනම නම්බර් එකක් දාලා WhatsApp account එක හදාගන්න පුළුවන්. ගොඩක් දෙනා WhatsApp account හදන්න දන්නවා. හරි. ඉතින් මේ විදිහට ඔයාලට නම්බර් එකක් දීලා මේක account එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට වෙනම app එකක් විතර මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාලට කියා දෙනවා ඔයාලට මේ phone එකේ මේ සුසුකම නැත්තම් කොහොමද මේම account එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන Play Store එකට ගිහිල්ලා මේකට අමතර third party app එකක් install කරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ app එක තමයි install කරගෙන තියෙන්නේ. මම දැනටමත් මේක install කරගෙන තියෙන්නේ. ඔයාලත් මේක ඔයාගේ phone එකට install කරගන්න. ඉතින් මම මේ app එකට ගිහිල්ලා පෙන්නන්නම් කොහොමද මේ app එකෙන් මේ account එකක් WhatsApp තව account එකක් හදාගන්නේ කියලා. ඉතින් මෙන්න මේ එක මම open කරගන්නවා. open කරාට පස්සේ මේ වගේ start කියලා එකක් එනවා. මම ඒක දෙනවා. ඊට පස්සේ මේක allow කියලා message එකක් අපි දෙන්න ඕන. ඊට පස්සේ මේ විදිහට open වෙනවා. මේකිනුත් ඔයාගේ phone එකේ දෙනවා සියලුම application ටික මෙම list එකක් විදිහට පෙන්නනවා. ඔයාට කැමති app ඕනම application එකක් තවත් dual විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මේකෙන් මම clone කරලා පෙන්නන්නම් WhatsApp account එක WhatsApp ඉතින් උඩම තියෙන WhatsApp කියන icon එක මම ඒක click කරලා මෙහෙම clone කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක create වෙනවා. Tamanට ඕන තව ඕන තරම් account එකකට add කරගන්න පුළුවන් යටින්. ඉතින් මම මේක open කරලා පෙන්නන්නම්. open කරාට පස්සේ වෙනද විදියටම මෙන්න මේ වගේ අපිට create කරගන්න පුළුවන් WhatsApp account එකක්. ඉතින් WhatsApp account එකක් create කරන විදිය මම දැන් ඔයාලට කියා දෙන්නේ නැහැ. ඔයාලා දන්නවා. ඉතින් මේකට ආයෙ log වෙන්න ඕන නම් මෙතනින් අපිට ආයෙම log වෙන්න පුළුවන්. log වෙලා තමන්ට WhatsApp account දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. WhatsApp account දෙකකින් ඔයාලට chat කරන්න පුළුවන්. ඉතින්
මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් කියලා හිතනවා නම් මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න. ඊට අමතර ඔයාලගේ අදහස් වීඩියෝ ගැටින් කමෙන්ට් කරන්න. එහෙනම් අලුත් මේ වගේ ටෙක් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.